මේ ඔබ දකින අලංකාර ගෙවත්ත පිහිටලා තිබෙන්නේ පාදුක්ක අංගම්පිටියේ. රෝහිත ආනන්දත් ශ්‍රියානි විජේතිලකත් තමයි මේ අපූරු ගෙවත්තේ හිමිකරුවන් වෙන්නේ. මොකද්ද මේ විශේෂත්වය? බජස් 40ක් වැනි ප්‍රමාණයක ඉදිකරපු නිවාසයේ උඩුමහලේ ඇති වගාබිම සහ නිවස ඉදිරිපස ඇති අලංකාරයට සකස ඇති මල් වගාව පමණද මේ විශේෂත්වය? නෑ, මෙහි ඊට හාත්පසින්ම වෙනස් විශේෂත්වයක් දකින්නට තිබෙනවා. ඒ තමයි ඔවුන්ගේ මේ ජීවවායු ජනකය. නිවසේ මුළු තැන්ගෙයින් එදිනෙදා ඉවතලන සියලු අපද්‍රව්‍යත් වැසිකිලි පද්ධති වලින් බැහැරවන අපද්‍රව්‍යත් තමයි මෙහි ප්‍රධාන අමුද්‍රව්‍ය වන්නේ. ඒ හැරුණම මීගොඩ ආර්ථික මධ්‍යස්ථානයෙන් ඉවත් කරනු ලබන එළවලු පළතුරු කොටස්ද මේ ජීවවායු ජනකයේ වායුධාරිතාව වැඩි කරන්න ලොකු ශක්තියක් වෙලා. එදිනෙදා නිවාසයේ පරිභෝජනයට අවශ්‍ය සියලු ගෑස් අවශ්‍යතා මේ මගින් සපුරා ගන්න මේ අය ජීවවායු ජනකයෙන් ඉවත් කරනු ලබන කාබනික දියර පොහොර වලින් තමයි මේ තරම් සරුසාර භෝගාසනක් ලබාගෙන තිබෙන්නේ. කටයුතු කරේ ගෙදර බලශක්ති භාවිතය අවම කරන විදිහට කටයුතු කරන්න. එතෙන්දී ජීවය ජනක කියන එක විශේෂයෙන් අපි මුලින්ම නිර්මාණය කරන්න සැලසුම් කරා. ඒකෙදී අපි ප්‍රධාන වශයෙන් ගෙදරින් අයින් කරන අපද්‍රව්‍ය ටික. එතකොට ගාඩ්නික අයින් කරන කොළ රොඩු තනකොළ වගේ දේවල් භාවිත කරලා ජීවය ජනක නිර්මාණය කරන්න මුලින්ම සැලසුම් කරා. මුලින්ම අපි ජීවය ජනක හැදුවේ චීන ක්‍රමයේ ජීවය ජනකයක්. එතෙන්දී අතර මුලින්ම කරේ අපි කන්ටිනියස් ටයිප් නෙවෙයි බැච් ටයිප් කියන ජීවය ජනකයක් තමයි මුලින්ම කරේ. ප්‍රධාන වශයෙන් එකට පිදුරු තමයි භාවිත කරේ. නමුත් ටික කාලයක් යනකොට පිදුරු සොයාගැනීමේ ගැටලුව නිසා අපි එක කන්ටිනියස් ටයිප් චීන ක්‍රමයේ ජීවය ජනකයකට පරිවර්තනය කළා. එතෙන්දී කුසිය අයින් කරන අපද්‍රව්‍ය, ඊට අමතරව ගෙදර තියෙන ටොයිලට් එක වගේ දේවල් එකට සම්බන්ධ කළ තමයි ජීවය ජනකය. ඒකෙන් අපේ ගෙදර එල්පී ගෑස් භාවිතය මුලින්ම නම් මාසෙකට ගෑස් සිලින්ඩරයක් විතරක් භාවිත කරා. පසු කාලිනු ඒක මාස දෙකක් විතර දක්වා ගෙනියන්න පුළුවන් වුණා ජීවය ජනකය නිසා. තව ජීවය ජනකයක් හැදුවා. ඒකෙදි ප්‍රධාන වශයෙන් අපි භාවිත කරන්නේ දිරණ අපද්‍රව්‍ය ඕනෑම දෙයක්. يعني විශේෂයෙන් ගත්තහම ගාඩ්න එක අයින් කරන කොළ රොඩු තනකොළ එතකොට මාකට් එක අයින් කරන දේවල් ඒ වගේ දිරණ අපද්‍රව්‍ය වන්දය භාවිත කරන්න පුළුවන් පොලිතීන් ප්ලාස්ටික් වගේ දේවල් ඇරෙන්නේ. ඒ ජීවය ජනකය නිර්මාණය කරාට පස්සේ ඇත්තටම ගෙදර ගෑස් භාවිතය ගොඩාක් අඩු වුණා. මාස දෙකමාර තුනක සැරයක් තමයි අපි ගෑස් සිලින්ඩර් භාවිත කරන්නේ. ඒක තමයි විශේෂයෙන් තියෙන බලශක්ති පැත්තෙන් සේවින් එක. ඊට අමතරව ගෙදර තියෙන කුණු අපද්‍රව්‍ය හැටියට නිවසෙන් පිටට අපි පොඩ්ඩක්වත් ලබා දෙන්නේ නැහැ. නිසා ඒක ගෙදරම අපිට නඩත්තු කරගැනීම හැකියාව තියෙනවා. අනිත් වැදගත්ම වාසිය තමයි මේකෙන් දිරුවට පස්සේ එළියට එන්නේ කොම්පෝස්ට් පොහොර. ඒ කියන්නේ දියර පොහොර එකක් එන්නේ. ඒක තමයි අපි ඇත්තටම දැන් නිවසේ අපි වගා කිරීම කටයුතු කරන ඒවට අපි භාවිතා කරන්නේ දියර පොහොර එක. ඒ නිසා රසායනික පොහොර භාවිතය ගොඩක් අවම කරලා තියෙනවා මේ ජීවය ජනකේ නිසා. ඒ කියන්නේ ප්‍රධාන වශයෙන් ජීවය ජනකේ කාරණා තුනක් ඉස්ත වෙනවා. එකක් ගෙදරට අවශ්‍ය ගෙදර අපද්‍රව්‍ය කළමනාකරණය වෙනවා. දෙවැනි එක ගෙදරට අවශ්‍ය ගෑස් ටික අපිට හම්බ වෙනවා. තුන්වැනි එක ගෙදර අපි වගා කටයුතු අවශ්‍ය පොහොර ටික. එන්තුරින් වගාව ඇත්තටම මේ මම ව්‍යාපාරයක් විදිහට කරන්න බලාපොරොත්තු වෙනවා. ඒකට මේ දැනට රසායනික පොහොර භාවිතා නොකර ගොඩක් වෙලාවට මම මේ ටික දැනට වගා කරගෙන තියෙන්නේ
jiwa itu ke biru pohon bawah takarlah. Saatnya kita warakwagi biru pohon bawah takarno biru pohon kelima ini ikat hatra kotor kalau angkala teman mereka yudan nih. Eminem vesikal ini ekamek wahy bindu akwat gebatin pita tete noyen lese selusum kerti bima mehi tawat suwisesi kriyawak. Ek kramaya thuli onayama payana kaalayakadi me gewatta thula athi shaaka ha palaati walata athi taram jalaya randha pavatinawa. Nagarika nivasa aashrithawa athi kunu prashneyata menma jala prashneyata sthirasara visudumak laba dee athi Rohithath Riyanith me aakarayen jeevavaaya janaka onayama ayekuta piliyela kar deemata onna sudanamen sitinawa. Binduai hatta ekai panas tunai hatalis pahai pansia hatta pahata Rohithara katha karanna puluwan.